ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකත් එක්ක සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සිළු දෙනාම. අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට වැදගත් වෙන කාරණයක්. ඒ තමයි ඔයා කෝල් කිචන් චෙෆ් කෙනෙක් විදිහට ඕගොල්ලෝ දන්නවා සලාඩ් එකක් හදද්දී ඩ්‍රෙසින් එකක් දෙන්න ඕන. අනිවාර්යයෙන්ම ලෝකේ ඕනම සලාඩ් එකක් හදුවත් අනිවාර්යයෙන්ම ඩ්‍රෙසින් එකක් යන එක යනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ ඩ්‍රෙසින් සම්බන්ධව දැනගන්න ඕන. ඩ්‍රෙසින් සම්බන්ධව ඉගෙන ගන්න ඕන. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා ඩ්‍රෙසින් හදද්දී භාවිතා කරන්න පුළුවන් සුපිරි ඔයිල් වර්ග පහක් ගැන තමයි කතා කරන්න යන්නේ. सामान्य पौद्गलिकව මම වුණත් සමහර ඩ්‍රෙසින් වර්ග හදද්දී vegetable oil use කරනවා, ඊට පස්සේ soya beans oil use කරනවා, salad oil use කරනවා. ඒ જાති තුන තමයි බොහෝ දුරට අපි use කරන්නේ. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඊට අමතරව oil වර්ග පහක් ගැන කතා කරන්න යනවා. අනිවාර්යයෙන්ම ඔයා මේ වීඩියෝ එක බලන්න. ඔයා chef කෙනෙක් විදියට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි මේ වීඩියෝ එක. chef ලාට educate කරන ලංකාවේ එකම YouTube channel තමයි මේ chef style YouTube channel එක. ඔයා අනාගතයේදී professional chef කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. chef කෙනෙක් විදියට ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕන කරුණු කාරණා ගොඩක් කතා කරලා තියෙනවා මේ වෙද්දි chef style YouTube channel එක හරහා. ඒ නිසා අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඕගොල්ලෝ එක like එකක් දැම්මොත් තව 4-5 දිනවල බලන්න මගේ වීඩියෝ share වෙනවා. ඒ අයත් කැමතිද chef ලා වෙන්න. එයාටත් උපකාරයක් විදියට like එකක් දාන්න. Hi, I am Vasan here. I am studying at iTech Hotel School. I am following pastry and bakery level 4 course here. We individually prepare items and our chef Nimal Fernando is a remarkable chef. Good learning experience and we have extra activities at iTech here. I really enjoying studying here. I highly recommend this course. Thank you. අද දවසේ පැනේ විදියට මම ඔයගොල්ලන්ගෙන් අහන්නේ FIFO කියන එකේ තේරුම තමයි මම ඔයගොල්ලන්ගෙන් අද දවසේ පැනේ විදියට මම ඔයගොල්ලන්ගෙන් අහන්නේ. මම අර වීඩියෝ පටන් ගද්දිම කිව්වා වගේ අපි මොකක් හරි සලාඩ් එකක් හදනවා නම් අපි අනිවාර්යයෙන්ම ඔයිල් යූස් කරනවා. එහෙම නැත්නම් මොකක් හරි ඩ්‍රෙසින් එකක් යූස් කරනවා. ඒ වගේ දෙයක් දාන්න හේතුව තමයි ඒ සලාඩ් එකේ appearance එක, ඊට පස්සේ ෂයිනින් එක, ඊට පස්සේ ඒ සලාඩ් එකේ ටේස්ට් එක, ඒ සලාඩ් එකේ ටෙක්ස්චර් එක වැඩි කරගන්න, ඒ සලාඩ් එකේ ෆ්ලේවර් එක ඉන්හෑන්ස් කරගන්න. ඒ වගේ දේවල් තමයි සාමාන්‍යයෙන් අපි මේ යූස් කරන්නේ ඔයිල් සහ ඩ්‍රෙසින්. ඒ නිසා තමයි මම ඔයගොල්ලන්ට අරන් ආවේ. ඔයා කෝල් කිචන් චෙෆ් කෙනෙක් විදියට අනිවාර්යයෙන්ම බැලිය යුතු වීඩියෝ එකක් තමයි මේ වීඩියෝ එක. මම කතා කරන පළවෙනිම ඔයිල් වර්ගය තමයි මේ walnut oil. මේක ඉතාමත්ම nutty flavor තියෙන ඔයිල් එකක්. ඉතාමත්ම rich ඔයිල් එකක්. ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන් මේ walnut කියන oil එක. walnut oil වල සාමාන්‍ය සංඝටක තමයි omega 3 තියෙනවා. ඊට පස්සේ fat acid තියෙනවා. ඉතාමත්ම ගුණදායක පෝෂ්‍යදායක oil වර්ගයක් තමයි මේ walnut oil කියලා කියන්නේ. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ හදන ඩ්‍රෙසින් වලට එහෙම නැත්නම් ඕගොල්ලෝ හදන සලාඩ් එකට මේ walnut oil පාවිච්චි කරන්න. මේ walnut oil එක 100%ක්ම දාලා කවදාකවත් හදන්නේ නැහැ සලාඩ් එකක්. ඊට හේතුව තමයි පොඩ්ඩක් ගණන් මේ oil එක. walnut oil use කරන්නේ සලාඩ් එක finish කරන්න තමයි අපි මේ walnut oil use කරන්නේ. ඒ කියන්නේ ඔයා කුමනෝ සලාඩ් එකක් හදුවට පස්සේ ඊට උඩින් දාන්න තමයි මේ walnut oil use කරන්නේ. ඉතාමත්ම පෝෂ්‍යදායී ආහාරයක් ඕගොල්ලන්ට ගෙස්ලට පිළියෙල කරන්න පුළුවන්. ඕගොල්ලෝ walnut oil පාවිච්චි කරුවොත් walnut oil පොඩ්ඩක් hard ඒ නිසා තමයි අපි මේ තනිකරම walnut oil use කරන්නේ නැත්තේ. මම කතා කරන දෙවෙනි oil වර්ගය තමයි මේ sesame oil. අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ අහලා ඇති sesame oil කියන්නේ මොනවද කියලා. කිචන් එකේ බහුලව භාවිත වන oil වර්ගයක් තමයි මේ sesame oil කියලා කියන්නේ. sesame oil කියලා කියන්නේ ඉතාමත්ම hard oil එකක්. ඉතාමත්ම සැර oil එකක්. ඕගොල්ලෝ පොඩ්ඩක් නහයට තියලා check කරුවොත් නහය කඩන් යන ෆ්ලේවර් එකක් එනවා. ඒ තරමට සැරයි. sesame oil කියන්නේ සාමාන්‍යයෙන් මේ සලාඩ් එක ෆිනිෂ් කරන්න භාවිත කරන oil එකක්. ඕගොල්ලන්ට sesame oil භාවිත කරන්න පුළුවන්. fried rice හදන්න වගේ භාවිත කරන්න පුළුවන්. ඊට පස්සේ steak fry කරන්න වගේ භාවිත කරන්න පුළුවන්. ඒ වගේ දේවල් වලට පාව ඕගොල්ලන්ට මේ sesame oil එක use කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මම අර කලින් කිව්වා වගේ sesame oil කියන්නේ hard oil එකක්. සලාඩ් එක finish කරන්න තමයි අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ use කරන්න ඕනේ. එහෙම නැත්නම් ඕගොල්ලෝ තනිකර මේ sesame oil සලාඩ් හදන්න use කරුවොත් ඕගොල්ලන්ට කවදාකවත් කන්න බෑ ඒ සලාඩ් එක. මොකද ඒ sesame oil වල තියෙන hard flavor එක හින්දා. මේ oil use කරන්න කලින් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ ඕගොල්ලන්ට උඩින් ඉන්න chef ලාගෙන් අහලා බලන්න. chef මම මේ සලාඩ් එකට මේ oil use කරුවට කමක් නැද්ද කියලා. ඒගොල්ලෝ approve කරුවොත් තමයි අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ ඒ සලාඩ් වලට ඒ oil වර්ග use කරන්න ඕනේ. නැත්නම් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම බැනුම් අහන්න වෙයි. මම කතා කරන තුන්වෙනි oil වර්ගය තමයි මේ avocado oil. මම දන්නවා ගොඩක් කට්ටිය avocado oil කියන දේ අහලා නැහැ කියලා. නමුත් ඕගොල්ලෝ පොඩ්ඩක් හොයලා බලුවොත් ඕගොල්ලන්ට avocado oil හොයාගන්න පුළුවන්. සලාඩ් වලට භාවිත කරන්න පුළුවන් සුපිරිම oil වර්ගයක් තමයි මේ avocado oil කියලා කියන්නේ. පොඩ්ඩක් ගණන්. නමුත් ඕගොල්ලෝ යූස් කරුවොත් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ සලාඩ් එක පොඩ්ඩක් වැඩිපුර ෆ්ලේවර් එකක් ගන්න පුළුවන්. වැඩිපුර ටෙක්ස්චර් එකක් ගන්න පුළුවන්. පෞද්ගලිකව මම කණ්ඩ ආසම ඔයිල් වර්ගයක් තමයි මේ avocado oil කියලා කියන්නේ. බටර් වගේ ෆ්ලේවර් එකක් තියෙන ඔයිල් වර්ගයක් තමයි මේ
avocado oil කියලා කියන්නේ. ඉතාමත්ම ස්මූත් oil එකක්. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ salad වලට මේ avocado oil use කරන්න. avocado oil බොහෝ දුරට use කරන්නේ ඔය Mexican cuisine වලට තමයි බොහෝ දුරට use කරන්නේ. tacos වගේ කෑම හදන්න අපි use කරනවා මේ avocado oil. avocado oil වල තියෙන ප්‍රධානම සංඝටකය තමයි මේ vitamin E කියලා කියන්නේ. ඕගොල්ලෝ දන්නවා vitamin E අපේ ශරීරයට මොන වගේ වැදගත්කමද තියෙන්නේ කියලා. මම කතා කරන හතරවෙනි oil වර්ගය තමයි මේ canola oil කියලා කියන්නේ. ඕගොල්ලන්ට මේ oil වර්ගේ fry කරන්න භාවිතා කරන්න පුළුවන්, cook කරන්න භාවිතා කරන්න පුළුවන්, ඊට පස්සේ saute කරන්න වගේ භාවිතා කරන්න පුළුවන්. සැලඩ් වලට භාවිතා කරන්න පුළුවන් ඕනම දෙයකට භාවිතා කරන්න පුළුවන් මල්ටි පර්පස් ඔයිල් වර්ගයක් තමයි මේ කැනෝලා ඔයිල් කියලා කියන්නේ. සැලඩ් වලට හොඳ ටේස්ට් එකක් දෙන ඔයිල් වර්ගයක් තමයි මේ කැනෝලා ඔයිල් කියලා කියන්නේ. මම කතා කරන පස්වෙනි ඔයිල් වර්ගය තමයි මේ ඔලිව් ඔයිල් කියලා කියන්නේ. කිචන් එකේ බහුලව භාවිතා වෙන ඔයිල් වර්ගයක් තමයි මේ ඔලිව් ඔයිල් කියලා කියන්නේ. ඔලිව් ඔයිල් සාමාන්‍යයෙන් මේන් කිචන් එකේ භාවිතා වෙනවා. ඊට පස්සේ කෝල් කිචන් එකේ භාවිතා වෙනවා. පස්සේ පේස්ට්‍රිය භාවිතා වෙනවා. ඊට පස්සේ බේකරියේ භාවිතා වෙනවා. ඒ වගේ හැම කිචන් එකකම භාවිතා වෙන ඔයිල් වර්ගයක් තමයි මේ ඔලිව් ඔයිල් කියලා කියන්නේ. ඔලිව් ඔයිල් සාමාන්‍ය කෝල් කිචන් එකේ යූස් වෙන්නේ සැලඩ් වර්ග හදන්න, මයොනීස් හදන්න, එක එක විනිග්‍රේට් වර්ග හදන්න, පාස්තා සැලඩ් වගේ දේවල් හදන්න, මේන් කිචන් එකේ නම් පාස්තා පීසා වගේ හදන්න යූස් වෙනවා මේ ඔලිව් ඔයිල් කියන ඔයිල් වර්ගය. සාමාන්‍යයෙන් ඔලිව් ඔයිල් වර්ග 4ක් 5ක් තියෙනවා. මට දෙකක් විතරයි මතක. extra virgin olive oil තියෙනවා. ඊට පස්සේ virgin olive oil තියෙනවා. ඕගොල්ලෝ මීට අමතරව දන්නෝ නම් olive oil වල තව categories දන්නෝ නම් පල්ලෙහා තියෙන comment section එකේ comment එක දාන්න යන්න. ඕගොල්ලෝ ඒ නම් දන්නේ නැත්නම් හොයලා හරි දාන්න අනිවාර්යයෙන්ම comment section එකේ ඕගොල්ලන්ගේ දැනුමට හොඳයි. olive oil පාවිච්චි කරලා ඔයා cool kitchen එකේ වැඩ කරනවා නම් dressing වර්ග, salad වර්ග හදන්න ඕන. අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට superior flavor එකක් බලා ගන්න පුළුවන් olive oil පාවිච්චි කරුවොත්. මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයා යම්කිසි අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මම මේ වීඩියෝ එක හරහා කතා කරුවේ ඕගොල්ලෝ dressing හදන්න භාවිතා කරන්න පුළුවන් ඔයිල් වර්ග 5ක් ගැන තමයි කතා කරුවේ. මේ වගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාන්න යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් හැම වෙනකම් මම ගිරෙන්නම්. මම චෙෆ් මිලාන්.